ආයුබෝවන් ඔයාලා හැම දිනාටම සුබ දවසක්. අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ බෙදලා රසට හදාගන්න chicken curry එකක්. කොහොමද මේක හදන්නේ කියලා තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. පොල් කිරි පාවිච්චි කරන්නේ නැතිව ලුණු අමු මිරිස් කිසිම දෙයක් අපි මේකට පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මේක ගොඩාක් රසවත් chicken curry එකක්. ඉතින් බලමු කොහොමද මේක හදන්නේ කියලා. එහෙමනම් බලමු මොනවද මේකට උවමනා කරන්න කියලා. ඉතින් මම මෙතන අද අරගෙන තියෙනවා කුකුළු මස් කිලෝ එකක්. ලුණු ටිකක් දාලා හොඳට හොදලා මස් ටික අරගන්න. ඉතින් මේක හදන්න අපිට උවමනා කරන දේවල් මම පහලින් සඳහන් කරන්නම් ඔයාලා බලන්න. මේ විදියට මම තෙල් ටිකක් ඉතුරු වෙන්න තමයි කපලා අරගත්තේ. මොකද අපි බදින්න තෙල් පාවිච්චි කරන්නේ නැහැ. මස් එකේ තියෙන තෙල් වලින්ම තමයි අපි මේක බදින්නේ. ඉතින් ඒක නිසා මම මේ විදියට තෙල් කැලි ටිකක් ඉතුරු කරලා තමයි කැපුවේ. ඉතින් එහෙනම් අපි දැන් මස් එක සීසන් කරගමු බදින්න ඉස්සර වෙලා. දැන් මම මේකට ලුණු තේ හැඳි එකහමාරක් විතර දාගන්නවා. ඊට පස්සේ මම මේකට කහ තේ හැඳි භාගයක් දාලා මේක හොඳට දැන් මම අනා ගන්නවා. තව අපි මේකට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර දාගන්නවා. දාලා මේක හොඳට දැන් මේ විදියට මිශ්‍ර කරගන්න. ඉතින් ඊට පස්සේ අපි මේක විනාඩි 5ක් විතර තියලා මේක බැද ගන්න යමු. දැන් හරි. දැන් ඔයාලගේ ලිප ඔන් කරගන්න. ඔන් කරලා දැන් මස් ටික මේ විදියට තැම්බෙන්න අරින්න. මස් වල තියෙන වතුර ඔක්කොම එළියට ඇවිල්ලා ඒ වතුරෙන්ම මස් එක තැම්බිලා ඊට පස්සේ මස් වල තියෙන තෙල් වලින්ම තමයි මස් එක බැදගන්නේ. ඉතින් මේක ගොඩාක් ගුණයි. ඔයාලා හදලා බලන්න අනිවාර්යෙන්ම. දැන් වතුර ටික ඔක්කොම හිඳිලා දැන් මස් වල තියෙන තෙල් එළියට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක ටිකක් මේ විදියට තෙලෙන් බැදුනට පස්සේ කරපිංචා ටිකක් එකතු කරගන්නවා. කරපිංචා වල සුවඳත් එක්කලා මම මේක දැන් හොඳට රෝස්ට් වෙනකම් බැද ගන්නවා. හොඳට මස් කෑලි රන්වන් පාටට බැදෙනකම් මේ විදියට බැද ගන්න. ඉතින් මස් ටිකක් බැදුනට පස්සේ මෙන්න මේ විදියට දැන් මම මේකට එකතු කරගන්නවා කුරුඳු ටිකක්, ඒ වගේම සූදුරු තේ හැඳි භාගයක් සහ කරඳමුංගු කරල් 4ක්. කරඳමුංගු කරල් ටික මේ විදියට තලා ගන්න. ඉතින් ඒ ටිකත් මේකට එකතු කරලා දැන් මස් එක හොඳට තව ටිකක් බැද ගන්න ඕනේ. හොඳ සුවඳක් එනවා එතකොට මේවා එකතු වුණාම. ඉතින් ඒක බැදෙන අතරතුරේදී මම ඉඟුරු සුදු ලුණු ටිකක් කොටා ගන්නවා. සුදු ලුණු බිකි 5ක් 6ක්, ඒ වගේම සාමාන්‍ය තරම ඉඟුරු කෑල්ලක් මේ විදියට කුඩාවට කපලා දාලා මම දැන් මේක හොඳට තලා ගන්නවා. ඉතින් තලලා මම මේකෙන් මේස හැන්දක් විතර මේ විදියට හොඳට පුරවලා මස් එකට දා ගන්නවා. ඉතින් ඒකත් දාලා හොඳට කලවම් කරගන්න. දැන් මම මේකට එකතු කරගන්නවා 3-5 කුඩු අමු 3-5 කුඩු පුරවලා මේස හැන්දක්, ඒ වගේම බෙදපු මිරිස් කුඩු මේස හැන්දක්. ඉතින් ඒ දෙක මේ විදියට හොඳට ටිකක් සුවඳ එනකන් තෙලේ මේ විදියට තියන්න. ඊට පස්සේ මම මේකට වතුර එකතු කරගන්නවා. මස් කෑලි වැහෙන්න තරමට වතුර ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලා එකට දානවා මම අඹරගත්තු ගොරක මේස හැඳි භාගයක්.
ඉතින් ඒකත් මේ විදියට දාලා හොඳට කලවම් කරගන්නවා. දැන් හොඳට මස් එක උකුවේගෙන එන්නේ. ඉතින් තව ටිකක් මේක තියලා හින්දෙනකන් මම ඔයාලට පෙන්නන්නම් පස්සේ. ඉතින් දැන් මේ තියෙන්නේ මෙන්න මේ ගාන වෙනකන් අපි මස් එක හිඳ ගන්න ඕනේ. ඉතින් මේ විදියටත් කුකුල් මස් කරි එකක් අනිවාර්යෙන් ඔයාලා හදලා බලන්න. ගොඩාක් රසයි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා කැමති වෙයි කියලා. එහෙනම් ඔයාලා ලයික් එකක් දාන්න. ඒ වගේම වටිනා කමෙන්ට් එකක් පහලින් සඳහන් කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟින් එන පුංචි සීනුවත් click කරන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ යාළුවෝ අතර share කරගන්න. අලුත් දවසක ඉක්මනින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.